hello guys. අපි අද උණ බඩෝලි නෑ සරුංගලයක් හදන්න යන්නේ. මේකේ මුල ටිකේ අපි ගත්ත ගුන් ආතල් ටිකක් දාලා ඇති. ඒක බලන්න. මට තී සරුංගලයක් තියෙනවා. උස්සන්න ඕනේ. තනං ගේමක් ගහතැකි. යාළුවන්ට වෙන්න දැයි ගැම්මට සරුංගලයක් උස්සන් තියෙනවා. අම්මා අර දින් නූල කවුරුත් තියෙනවා. පරිදිම උස්සන්න ඕනේ. තමුතන අපේ ඒරියාගේ සරුංගල් අරින්නේ. ඒවා තමයි ගහලා තියෙනවා. අත්තාවම් පොඩියා. ඒ පොඩියකා සරුංගල උස්සන්න ආවේ. ඔගේ සරුංගල උස්සන්න යකෝ. මෙයාමල අපි හදා සරුංගල් එක්ක. ඉතින් අපි සරුංගල උස්සන්න දෙන්නේ. මේක අපේ ඒරියාගේ තමුසේ කොහමද එහෙම අපේ ඒරියාගේ. බලයක නුඹට අඩේ. අඩේ පොඩියක ගන්දරෝ. අම්මා hello යල්ලුවඩේ අපි බේ නෑ සරුංගල යවන්න යන්නේ. මේක එන්න අමාරුයි යවන්න. මේ රබර්වත් අපි මේ රබර්වත්තකට ආවේ. ඒ රබර්වත්තේ ගස් ගලවලා තින්නේ හරිද මේ ඒත් යවන්න බෑ. ගස් වල නැට්ට පැටලෙනවා. අපි අද try එකක් දෙනවා. ආයි යවන්න එක දවසක් යවුවා. ඊට පස්සේ යවා ගන්න බැරි වුණා ගස් වල පැටලෙන හින්දා. අපි ඩයල් එකේ ඉන්නවා මේ සරුංගල යවන්න ඉන්නේ බුවා මෙන්න මූ ඉන්නවා. අපි මෙයාට කියලා තමයි වැඩේ කරන්න යන්නේ. බලමු try එකක් දීලා. අපි යන සරුංගලේ යවන තැනට ගිහලා බස් සෙට් එමු. guys අපි සරුංගලේ යවුවා. ඔන්න දැන් එන අමාරුවෙන් හෙන්න ගේමක් දුන්නා. මේක මේ රබර්වත් යවන්න බෑ. මේ ගස් ගලවපු ගමමයි තියෙන්නේ. මේ කෝටු කෑලි තියෙනවා. හැමදැනම ඔය නැට්ට පැටලෙනවා. ඔන්න දැන් අපි සරුංගලේ යවාගත්ත එන්න ගේමක් දුන්නා පැය භාගයක් විතර. දැන් තාම නූල් දෙන ගමන් තින්නේ. මේකට මම garbage large bag size එකෙන් පැක් එකක්ම දැම්ම. ඒ කියන්නේ 12ක් දාලා තියෙන්නේ නැට්ටට. ඕන ගායිස් අපි සරුංගලේ යවුවා. පට්ට ගේමක් දුන්නා. මේ දාඩි දාලා තින්නේ අම්බාන එක. මේ මෙතන යවන්න බෑ. ඔයාලට පෙන්නන්නම්. මේ කෝටු ගෑලි තියෙනවා. මේවා නැට්ටේ පැටලුණා. නැට්ට ඉරනවා garbage bag කින්ද. කොහොමද අපි ගේමක් දීලා සරුංගලේ යවුවා. මෙන්න මේක තමයි සරුංගලේ. නූල් දෙන ගමන් තියෙන්නේ. නූලත් අයිය නැහැ. මේ වෙලු තුන නූලක් යවන්නේ. මේ කල්ලයි දන්නෙත් නැහැ. මේ සරුංගලේ අවසාන වීඩියෝ එක වෙන්න පුළුවන්. අපි බලමු. මීට වඩා ලොකු සරුංගල නම් අපේ පැත්තේ යවන්න ඉන්නේ නැහැ. ඒ කියන්නේ ඉතින් මී එක තමයි උපරිම ලොකු සයිස් එකට හදන්න පුළුවන් සරුංගලේ. හරි guys අර මං කලින් කිව්වා වගේ උණ බට වලින් හදපු නයෙක් තමයි මේ ගෙනහලා තියෙන්නේ. මේකේ රහින කෑලි ටික එහෙම නැහැ. මොකද රහින කෑලි මම බලයි කියලා හිතන්නේ. බලන ඩියුරේෂන් එකත් එක්ක මම වෙනම වීඩියෝ එකක උණ බටයක් රැහ ගන්න විදියකින් ඉන්නම්. මේකේ මම මේ උණ බටයක් රැහගෙන තියෙන්නේ ඉහාටට. ඒක සෙන්ටිමීටර 90ක් දිගයි. මෙන්න මේ විදියට යට කෑල්ල ගැට ගන්න කට්ටයක් කපා ගන්න ඕනි. ඊට පස්සේ මම සෙන්ටිමීටර 65ක් උඩින් යට ඉඳන් සෙන්ටිමීටර 65ක් අරගෙන මෙන්න මේ වගේ මේ කපලා තියෙන්නේ. මෙන්න වගේ කට්ටයක් කපලා තියෙනවා. ඒ උඩ අත්බඹේ ගැට ගහ ගන්න. ඊට පස්සේ මෙන්න මේ අත්බඹේ මේකෙත් මම බැලන්ස් කරලා සීරම කරලා මැදින් නූලක් ගැට ගහගෙන තියෙන්නේ. මේ සුපිරියට බැලන්ස් වෙලා තියෙනවා. මේක දිග තමයි සෙන්ටිමීටර 87ක්. හරිද? සෙන්ටිමීටර 87ක් දිග අත්බඹේ අරගෙන අර කපපු කට්ටය ඇතුළට දාලා මෙන්න මේ විදිහට සුපිරියට ඔතා ගන්න ඕනි. ඔය සරුංගලේ හදා ගන්න. ඔයාලා කමෙන්ට් කරන්න මේ බලන කස්ටිය ඕනනම් සරුංගලේ හදනකොට මේ ඕන බටේ රැහ ගන්න විදිහත් කියනවාද කියලා. මොකද වීඩියෝ ගොඩක් දික් වෙනවා. ඕන බටේ රහිනකොට තමයි ගොඩක් වෙලා යන්නේ.
ඔන්න ගයිස් මම සුපිරියට ගැට ගහගත්තා. මට හම්බුණා ඕලොක් මහන නූලක්. ඒක සුපිරියටම ගැට ගැහුවා හැකි තද වෙන්න. මම ඊගා වීඩියෝ එකකින් ගේනවා සරුංගලයක් උඩ යන්නේ නැති. සරුංගලයක් කොහොම හරි සාමාන්‍ය ගානකට උඩ යවා ගන්න පුළුවන් වෙන්න ක්‍රම ටිකක් තියෙනවා. ඒ ටික දාලා කොහොම හරි යවා ගන්න පුළුවන් පුරි ගහන එකක් වුණත් ඒම වීඩියෝ එකක් ගේනම් ඊට පස්සේ මම අරන් තියෙන්නේ මෙන්න මේ අත්බඹේ. මේ අත්බඹේ දිග සෙන්ටිමීටර් 70ක්. හරිද? මේක හිතනවට වඩා ලොකු නයෙක් තමයි. මෙන්න මේ විදිහට කට්ටයක් කපාගෙන ඒ කට්ටෙට තියලා තමයි මේ අත්බඹේ ගැට ගහ ගන්න ඕනි. ඒක සුපිරියට තදට ගැට ගහ ගන්න ඕනි. මම ඊගාවට කියන්නේ ලබන සතිය විතර ගේන්න ලොකු කිතුල් පිත්තකින් හදන කොම්බෝ සරුංගලයක්. ඔන්න ඔහොම ගැට ගහ ගන්න තමයි තියෙන්නේ. තාම ගැට ගහන ගමන් තියෙන්නේ. මෙතන මේ කැමරාවට පෙන්වන ගමන් ගැට ගහන්න මට ටිකක් අමාරුයි. ඔන්න දැන් කොහොම හරි මම ගැට ගහගත්තා යටත් බඹෙත්. ඊට පස්සේ තියෙන්නේ අපිට මේ නූල් ටික ඇදගන්න. නූල් ටික ඇදගන්න ඉස්සල්ලාම මම කරන්නේ මෙන්න මේ යට නූල ඇදගන්න එක. මෙතන උඩ අත්බමින් ගැට ගහ ගන්න ඉස්සල්ලාම නූල් කෑල්ලක් ගැට ගහගෙන ඒක ඇද ගන්නවා යට අත්බමේට සෙන්ටිමීටර් 32ක් දිගට අරගෙන මෙන්න මේ විදිහට මැනලා ගන්න. මෙන්න මේ විදිහට සෙන්ටිමීටර් 32ක් විතර දිගට ගන්න. මේකේ බොක්කේ ඉන්නේ උඩිනුත් ගන්න පුළුවන්, මෙතනින් බොක්ක ගන්න පුළුවන්. මේකිනු බොක්කේ එනවා ඔයා හරියට ඇද්දොත් සෙන්ටිමීටර් 32කට නැත්තම් ඊට අඩුවෙන් ඇද්දත් අවුලක් නැහැ. මම මේ කියන මිම්මම ගන්න ඕනි කියලා එකක් නැහැ. හරිද? ඊට පස්සේ සෙන්ටිමීටර් 32කට මේ පැත්ත අරගෙන ඊට පස්සේ අපි යහ පැත්තත් සෙන්ටිමීටර් 32කටම ගන්න ඕනි සුපිරියට. මෙන්න මේ විදියට ගැට ගහගඩ ඔය කට්ටිය කෑලි එහෙම කට්ට එහෙම කපලා දානවා. මම කට්ට කපන්නේ නැහැ. මොකද මම ගැට ගහන ගැටේ මට ෂුවර් හින්දා. එහෙම ගැට ෂුවර් නැත්තම් ඔයාලා කෑල්ලක් කපලා අර කට්ටයක් නූල බහින විදියට කපලා හදා ගන්න. ඊට පස්සේ එහා පැත්තේ මිම්මත් අරගෙන මම එහෙම ගැට ගහ ගන්නවා. එහා පැත්තෙන් යට පැත්තෙන් ආයිත් නූල ඔන්න දැන් සරුංගලේ වලට පේනවා ඇති බොක්කක් ඇවිල්ලා තියෙනවා යට පැත්තෙන්. හරිද? උඩ පැත්තේ බොක්ක හදා ගන්න අපි උඩ නූල සුපිරියට අදින්න ඕනි. ඔන්න දැන් බොක්ක තියෙනවා. හරිද? උඩ නයාගේ උඩ ඔළුවේ බොක්ක එන තරමට මේ නයා දෙපැත්තට ගහන එක එහෙම අඩු වෙනවා. මේක නම් ගැහුවේ නෑ. මේක උඩ යද්දි සුපිරියට තිබ්බා. අපේ වැඩේ තියෙන්නේ මේ යවා ගන්න තැනක් නැති එක තමයි. මේ මං ගැට ගහගන්නේ බොයිස් සෙන්ටිමීටර් 17ක් යට නූල ගැට ගහපු තැන ඉඳන් මෙහාට අරගෙන සෙන්ටිමීටර් 17ක්. හරිද? ඊට පස්සේ මං උඩට මිම්මක් නැහැනේ. උඩට ඉතුරු වෙලා තියෙන ගානින් ගැට ගැහුවා. නූල දිග තිබ්බේ සෙන්ටිමීටර් 38ක් තමයි. ඔය ඇදලා තියෙන නූල දිග තිබ්බේ. ඊට පස්සේ එහා පැත්තෙත් මිම්ම අරගෙන ගානට එහා පැත්තම ගැට ගහ ගන්න ඕනි. ඊට පස්සේ අර අපි සෙන්ටිමීටර් 17ක ඉඩක් තිබ්බනේ. ඒ 17ත් ගානට තියනවාද කියලා බලන්න ඕනි. ඊට කැල්ලක් අරගෙන මම දැන් ඒකත් බලනවා පින්නේ ඔයාලට. මෙන්න මේ විදිහට මැනලා සෙන්ටිමීටර් 17 අර පැත්තේ තියෙති කියලා බලනවා මම ගානට තියනවා බොයිස්. ඔයාලා හරියට නූල අර මං කියපු සෙන්ටිමීටර් 38ට ඇද්දා නම් ඒක බලන්න දෙයක්වත් නැහැ. ගානට එනවා. ඊට පස්සේ මෙතන ගැට ගහ ගන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ නයා සරුංගලේ හදලා ඉවරයි. ඊට පස්සේ ඉතින් අමතර නූල් දා ගන්න ඕන දාගන්න. ඒවා ඉතින් මේ සරුංගලේ ලස්සනට අලව ගන්න තමයි ප්‍රයෝජනවත් වෙන්නේ. ඒ වගේම සරුංගලේ හුලම් බදන එක පොඩ්ඩක් අර සරුංගලේ ඉරාගෙන යන එක නතර වෙනවා. තව ඉතින් ඇද කුද තියෙනවා නම් ඒවා හදා ගන්න ඕනි. පැත්තකට ඉහාට ඇල වෙලා තියෙනවා නම් ඒවා අඹරලා හදා ගන්න ඕනි. ඒ වගේ සීන් තමයි තියෙන්නේ. මම හිතනවා මගේ වීඩියෝ බලන්නේ සරුංගල් හදන්න දන්නේ නැති අය. ඒ කෙනෙක්ට මේක ගොඩක් ඇඩ්වාන්ස් සරුංගලයක් කියලා මම හිතනවා. මම රහින හැටි දාලා නැති එක. මම රහින හැටි වෙනම වීඩියෝ එකක් ඉක්මනට දාන්නම් ඔයාලට. ඔයාලා ඉහාටට කිතුල් පිත්තක් යූස් කරනවා නම් එතකොට ඉහාටේ ප්‍රශ්නේ නෑ. ඉහාට රහිනවා කියලා එකක් නෑ. ඊට පස්සේ අත්බම ටික තමයි රහ ගන්න තියෙන්නේ. එහෙම යූස් කරලා ගෙමක් ගහ ගන්න පුළුවන්. අර මට වේලිච්ච කිතුල් පිටි නෑ. ඒකයි මම මේ ඔන බටෙන්ම ඉහාටත් ගත්තේ. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට අමතර නූල් ටිකක් ගැට ගහ ගන්නවා. මේක මට අලවන්න ලේසි වෙන්න මේකේ ගයිස් මම අලවන ටික ගේන්නේ නෑ. මොකද මට මේ සයිස් නයෙක් අලවනවා
ගේන්න විදිහක් නැහැ. මොකද මේකේ නැට්ට දිගයි යම් බාන එක නැට්ට තිබ්බා. ගාබේජ් ලාර්ජ් ගාබේජ් පැක් එකක් ඉවර වෙනකම් මම මේකේ නැට්ට දැම්මා. ඒ එච්චර දිගට නැට්ටක් කලුණා මට පෙන්වන්න විදිහක් නැහැ. අනික වෙලත් යනවා මම බාන එකකට. මේකෙන් දාන්න වෙන්නේ නැහැ. මේකේ සේරුව දාන්නෙත් අර සාමාන්‍ය මං අර ඉරටු නයාගේ සේරුව දැම්මා පෙන්වවද කොහෙද? නැත්තම් අර කොම්බෝ සරුංගල් නයි සරුංගල් හැම එකක්ම මම දාලා තියෙනවා. ඒවැ බලන්න සේරුව දාන හැටි දාලා ඇති. කොහොමද තමයි සරුංගලේ තියෙන්නේ. එහෙනම් බොයිස් අපේ වීඩියෝ එක නම් subscribe කරන්න. ඒ යාළුවන්ට බලන්න share කරන්න. අපි මෙයාගේ වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.